රට තුල පවතින වසංගත තත්ත්වයේ හැමේ ඉදිරි සති 3න් පසුව මෙරට තුල ව්‍යාප්ත වන ප්‍රමුඛ කොවිඩ් ප්‍රභේදයේ බවට ඔමික්‍රෝන් ප්‍රභේදය පත්විය හැකි බවට මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන්ගේ සංගමය අනතුරු අඟවනවා. එහි සභාපති උපුල් රෝහණ මහතා සියතර ප්‍රකාශ කළේ මෙරටින් හඳුනාගත් ඔමික්‍රෝන් ආසාදිතයින් සමාජයට නිරාවරණය වීම අධ්‍යයනය කිරීමේදී මෙය පැහැදිලි වන බවයි. ඔමික්‍රෝන් ආසාදිත තවත් රෝගීන් තිදෙනෙක් මෙරටින් හඳුනාගත් බව සෞඛ්‍ය අංශය ඊයේ ප්‍රකාශ කළා. ඉන් එක් පුද්ගලයෙකු ටැන්සානියාවේ සිට මෙරටට පැමිණ තිබෙනවා. ඉතිරි දෙදෙනා සුඩානයේ සිට පැමිණ ඇති බවටයි සෞඛ්‍ය අංශය තහවුරු කළේ. ඔවුන් වයස අවුරුදු 33, 35 හා 47 යන වයස්වල පසුවන්නන්. ඒ අනුව මෙරට සමස්ත ඔමික්‍රෝන් රෝගීන්ගේ සංඛ්‍යාව 7 දක්වා ඉහළ ගොස් තිබෙනවා. මේත් සමග එළමෙන උත්සව සමයේදී නිසි සෞඛ්‍ය මාර්ගෝපදේශ අනුගමනය කරමින් කටයුතු කිරීම අත්‍යවශ්‍ය වන බවයි සෞඛ්‍යංශ අවධාරණය කරන්නේ. ඔමික්‍රෝන් වැනි අලුත් ප්‍රභේද මතුවෙන අවස්ථාවක තමුන් ඒකට ලක් වෙලා සංකූලතාවන ලක් වෙන්න පුළුවන්. ඉතින් ඒක වළක්වා ගන්න තියෙන්නේ ඒකයි අපි කාලීනව මේ බූස්ටර් එන්නතක් ලබා දෙන්නේ. ඒක බූස්ටර් එන්නත ලබා ගත්තාම වෙන්නේ ආය ආර අඩු වෙලා තියෙන ප්‍රතිශක්තිය ප්‍රශස්ත මට්ටමට යනවා. ඊට අමතරව වැඩි කාලයක් මේ ප්‍රශස්ත මට්ටමේ ප්‍රතිශක්තිය පවතිනවා. ඉතින් එතකොට අපි ඒ ඔක්කොම ලබා ගත්ත රටක් විදියට එන වසරේ අපේ ජනතාවගෙන් විශාල කොටසක් බූස්ට් එන්නත් ලබා ගත්තයි කියන්නේ හොඳ ප්‍රතිශක්තියක් තියෙනවා කියන්නේ රට තුල මේ රෝගයේ මොන ප්‍රභේද ආවත් ඒක පැතිරීම අපට ඉතාමත් අවම මට්ටමක පවත්වා ගන්න පුළුවන්. ඊටත් අමතරව විශේෂයෙන්ම අපේ මූලිකම අවධානය තියෙන්නේ මරණ සහ සංකූලතා ඒක ඉතාමත් අවම මට්ටමක පවත්වා ගන්න පුළුවන්. ඒක විද්‍යාත්මක ඔප්පු කරපු දෙයක්ද තියෙන දෙයක්. කොවිඩ් වෛරසයේ ආසාදිත නවරෝගීන් 673 දෙනෙකු ඊයේ වාර්තා වුණා. ඉන් එක් පුද්ගලෙකු විදේශගතව සිට මෙරටට පැමිණි පුද්ගලෙක්. ඒ අනුව මෙරට සමස්ත කොවිඩ් රෝගීන්ගේ සංඛ්‍යාව 581595 දක්වා ඉහළ ගොස් තිබෙනවා. කොවිඩ් ආසාදිත නව මරණ 16ක්ද ඊයේ වාර්තා වුණා. අදාළ මරණ පෙරේදා දින සිදුව ඇති බවයි සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල්වරයා තහවුරු කළේ. මෙරට සමස්ත කොවිඩ් මරණ සංඛ්‍යාව සටහන් වන්නේ 14811ක් ලෙසයි. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.